ජන බලවේගයේ හැටියට අපි කොළඹ මහනගර සභාවට අපේ නාම යෝජනා බාර දෙන්න ආවා. ඉතින් ඇත්තටම අපි දන්නවා විශේෂයෙන්ම ජාතික ජන බලවේගයේ හැටියට අපිට ඉතාමත්ම දක්ෂ ඇත්තටම මේ කොළඹ නගරය වෙනස් කරන්න බලාගෙන ඉන්න කණ්ඩායමක් ඉන්නවා. අපි දන්නවා මේ අවස්ථාවේදීත් අනිකුත් පක්ෂත් මෙතනට සම්බන්ධ වෙනවා. හැබැයි හැමදාම මම හිතන්නේ ඒගොල්ලෝ එක තුරුම්පුවක් තමයි ගහන්න හදන්නේ. තනි නායකයෙක් පෙන්වන්න. හැබැයි අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මොකද අපිට නායකයෝ 113 දෙනෙක්ම අපේ ලැයිස්තුවේ ඉන්නවා. මම කලින් කිව්වා වගේ ඇත්තටම ලොකු පුළුවන්කමක් තියෙන ඉතාමත්ම ශක්තිමත් කණ්ඩායමක් අපිට ඉන්නවා. ඒ කණ්ඩායමට අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීලා 159 දෙනත් ඒ කණ්ඩායමටම අයිති වෙනවා. අපේ අනුර සහෝදරයා, හරිනි සහෝදරිය කණ්ඩායම ඉන්නවා. ඉතින් අපිට ඉතාමත්ම ශක්තිමත් ටීම් එකක් ඉන්නවා උඩ. දැන් අපේ බිමේ මේ වැඩ ටික කරගන්න අපිට මේ අනිවාර්යෙන් අපි දන්නවා කොළඹ නගර සභාව අපි කලින් කියනවා වගේම හැමදාම කියනවා වගේම මෙදා සැරේ මෙතන අපේ බලය ජනතාවගේ බලය මාලිමාවට තමයි කියන එක අපි තහවුරු කරන්න අදත් කැමතියි..